සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ශ්‍රීටෙක් YouTube channel එකේ මගේ යාළුවෝ හැමෝටම. හරි යාළුවෝ අපි බලමු adfly link එකක් හරියටම open කරගන්නේ කොහොමද කියලා. හරි ඉස්සෙල්ලාම අපි මේ adfly link එකට ගිහලා බලමු. ඔයාලට පේන විදිහට තත්පර 5ක් මේ ඇඩ් එකක් පෙන්නනවා. ඊට පස්සේ ස්කිප් කරායින් පස්සේ වෙන ටැබ් එකක් ඕපන් වෙනවා. එතනම අපි මෙතෙන්දී press allow කියන ටාස්ක් එක ඕපන් වුණාට පස්සේ ටාස්ක් බාර් එක අපි මුකුත් කරන්න ඕනේ නැහැ. ඔයාලා තින් ටිකක් බලන් ඉන්න විතරයි. ඔයාලගේ link එකට මේක redirect වෙනවා. හරි ඔයාලට පේනවා ඇති මම මෙතෙන්දී දුන්න link එකට මෙතෙන්දී හරියටම redirect වුණා. හරි ඒත් එක්ක මම ඔයාලට පෙන්නන්නම් clicksfy කියන link open කරන්නේ කොහොමද කියලා. මම යන්නම් මෙතන මම දීලා තියෙන clicksfy link එකකට copy කරලා paste කරගන්න. හරි ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට page එකක් open වෙනවා. ඉතින් ඇත්තටම අපි කරන්න ඕනේ ඉතින් මේ I'm not a robot කියන තැන ටික් එකක් දෙන්න. ඊට පස්සේ link එකක් කියලා open කරනවා ඒක close කරන්න. ඊට පස්සේ ආපහු මෙතන click කරන්න. ඊට ආපහු open වෙනවා link page එකක් ඒකත් close කරන්න. මේවා මොකද download කරන්න බෑ. ඔව් click කරන්න. ඒක ඔයාලට පේනවා මෙන්න traffic lights security check එකක් යනවා. ඉතින් මේ විදිහට click කරලා verify කරන්න. ඊට පස්සේ මෙතන click here to continue cut close කරන්න. ආපහු දෙන්න cut close කරන්න. එන්න ආපහු දෙන්න cut close කරන්න. ආපහු click කරන්න. හරි මෙතෙන් ඔයාලගේ link එක your link is almost ready කියලා ගන්නවා. මෙතෙන් තත්පර 10ක් වල බලන් ඉන්න ඔයාලා. ඊට පස්සේ get link about tab එකක් open ඒකත් close කරලා මෙතන click here to get all ඉන්නේ අපේ අපි දුන්න link එකට මේක redirect වුණා හරියටම. ඔයාලා තියෙන ප්‍රශ්න ගැටලු පහින් දෙන comment section එකෙන් දාන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මම දාන අලුත් වීඩියෝ වල notification on කරගන්න. පල්ලෙහෙන් තියෙන bell icon එක press කරන්න. ඒ වගේම social media වල මම follow කරන්න අමතක කරන්න එපා.